මොනවද මේ YouTube කැටගරි කියන්නේ? මොනවද YouTube කැටගරි එකක තියෙන වැදගත්කම? YouTube කැටගරි එකක් ඔයාලා හරියට සිලෙක්ට් කරන්න නැතුව දැම්මොත් වීඩියෝ එකක් ඔයාලට අවශ්‍ය ඔඩියන්ස් එකට මේ වීඩියෝස් යනවද? එහෙම නැත්නම් ඔයාලට මොනිටයිසේෂන් වල ගත්ත කෙනෙක් නම් ඔයාලට ගෙවන ප්‍රමාණය අඩු වෙනවද? ඉතින් මේ පිළිබඳව තමයි මම මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ. ඔයාලා මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. බලලා ඔයාලා අලුතෙන් පටන් ගත්ත YouTube එකෙන් නම් ගොඩක් වැදගත් වෙයි. මේ දේවල් ස්ටෙප් බයි ස්ටෙප් හරියට අධ්‍යයනය කරලා බලලා YouTube වීඩියෝස් අප්ලෝඩ් කරන්න ඔයාලට ගොඩක් දුරට සාර්ථක වෙන්න තියෙන අවස්ථාව වැඩි. ඉතින් මේ YouTube වල ඔයාලට සාර්ථක වෙන්න නම් අනිවාර්යෙන් කැටගරීස්, ටැග්ස්, කීවර්ඩ්ස් මේ වගේ දේවල් ඔයාලට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒ වගේම හොඳ ටයිටල් එකකුත් අවශ්‍ය වෙනවා. ඉතින් මම ඒවා කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඒක නිසා මම දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරලා මතක ඇතුව bell icon එකත් click කරලා තියාගන්න. අලුත් මලුත් වීඩියෝස් දාපුවාම ගෙන ගන්න. ඉතින් මගේ YouTube channel එකේ ඔයාලට මම YouTube සම්බන්ධ වීඩියෝස්, ඒ වගේම ඔයාලට තව අවශ්‍ය මොනවාරි ටෙක් සම්බන්ධව මොනවාරි දැනීමක් අවශ්‍ය දේවල්, ඒ වගේ දේවල් තමයි මම මේ channel එකෙන් කරන්නේ. ඉතින් තව කෙනෙක්ට බලන්න channel එක share කරන්න මොනවාරි දෙයක් ඉගෙන ගන්න තියෙනවා නම් එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ YouTube categories කියන්නේ කියලා. YouTube categories අපි ඉස්සෙල්ලාම YouTube එකකට මොනහරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට ඔයා ඩිස්ක්‍රිප්ෂන් දාගෙන මෙන්න මේ විදිහට පල්ලෙහාට එනකොට තමයි ඔයාලට හම්බෙන්නේ මෙන්න මේ YouTube කැටගරි එක. මෙන්න මේ කැටගරි කියන මේක යටතේ තමයි තියෙන්නේ මෙන්න මෙතන. ඉතින් ඔයාලගේ වීඩියෝ එකට අනුව මේ කැටගරි එක සිලෙක්ට් කරොත් ඔයා ටාගට් කරන ඔඩියන්ස් එකට මේ වීඩියෝස් ටික ගෙනියන්න පුළුවන්. ඉතින් අපි උදාහරණයකට හිතමු ඔයා කරන්නේ ටෙක් සම්බන්ධව නැත්තම් এডুকেෂනල් channel එකක්. ඉතින් ඒ এডুকেෂන් channel එකේ ඔයා හොඳ වීඩියෝ එකක් කරලා දානවා. හැබැයි කැටගරිය සිලෙක්ට් කරනවා මොනවාරි ස්පෝර්ට් හරි මොනවාරි වැරදි කැටගරියක්. එතකොට ඔයා ටාගට් කරන ඔඩියන්ස් එකට මේ වීඩියෝ එක යන්නේ නැහැ. ඒකයි මේ කැටගරි එකේ තියෙන ප්‍රධානම වැදගත්කම මේ වගේ දේවල් අප්ලෝඩ් කරනකොට. ඉතින් ඔයා කරන කන්ටෙන්ට් එකට හරි කැටගරි එකක් සිලෙක්ට් කරලා දුන්නොත් ඔයාගේ ඔඩියන්ස් එක ඔයත් එක්ක ටච් කරගෙන ඉන්නවා. ඒ වගේම තමයි ඔයාගේ එන සබ්ස්ක්‍රයිබ්ස් කවුන්ට් එක ඔයාට ජෙනුයින් ඔයාගේම වීඩියෝස් වලට එන සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එකක් තමයි එන්නේ. ඒ කියන්නේ ටෙක් සම්බන්ධව හොයන කෙනෙක් නම් ටෙක් සම්බන්ධවම ඉගෙන ගන්න කැමති කෙනෙක් තමයි ඔයාගේ channel එක subscribe කරන්නේ හරියට කැටගරි දාලා දුන්නොත්. ඉතින් බලමු මේ කැටගරි එකින් එක මොන වගේ වීඩියෝස් වලටද ඔයා අප්ලෝඩ් කරන්න ඕනේ කියලා. ඉතින් මම YouTube ස්ටුඩියෝ එකේ මම අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ එකටම ගිහිල්ලා මම එඩිට් ගිහිල්ලා මෙතනින් පෙන්නන්න. ඉතින් මෙතන මේ තියෙන කැටගරි කියන එක ඔයාට අප්ලෝඩ් කරගෙන අඬු මේක අනිවාර්යෙන් හම් වෙනවා. ඉතින් මේ කැටගරි වල අපි බලමු ඉස්සෙල්ලාම උඩම තියෙන්නේ මොනවද කියලා. මේක සිලෙක්ට් කරපුවාම ඉස්සෙල්ලාම තියෙන්නේ ෆිල්ම් ඇන්ඩ් ඇනිමේෂන්. ඉතින් මේ ෆිල්ම් ඇන්ඩ් ඇනිමේෂන් එකක් කියන්නේ ඔයා මොනහරි ෆිල්ම් දෙයක්, ඒ කියන්නේ ෆිල්ම් එකක් හරි ෂෝට් ෆිල්ම් එකක් හරි නැත්නම් ඇනිමේෂන් සම්බන්ධව ඒ වගේ දෙයක් කරනවා නම් ඔයා මේ ෆිල්ම් ඇන්ඩ් ඇනිමේෂන් කියන කැටගරි එක සිලෙක්ට් කරලා දෙන්න. එහෙම නැතුව මේ වෙන එකක්වත් මෙතන තියෙන ඔයාගේ ඒ කැටගරි එකට සිලෙක්ට් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ තමයි ඔයා වාහන පිළිබඳව කතා කරනවා නම් නැත්නම් වාහන පිළිබඳව රිවිව් කරනවා නම් මොනවාම හෝ වාහන සම්බන්ධ දෙයක් කරනවා නම් ඔයාගේ කැටගරි එක වෙන මොකුත් නෙමෙයි වෙන්න ඕනේ මෙන්න මේ cars and vehicles කියන එක. ඉතින් ඒ වගේම තමයි ඔයා මියුසික් channel එකක් නම් කරන්නේ නැත්නම් ඔයාගේම contents ඔයා වීඩියෝස් විදියට අප්ලෝඩ් කරනවා නම් මියුසික් ඉතින් එන්නේ ඒ වගේ දේවල් වලට තමයි මෙන්න මේ මියසික් කියන කැටගරි එක ඔයා යූස් කරන්න ඕන. නම් ඒකට මේ තියෙන එකක්වත් දාලා හරියන්නේ නැහැ. ඔයා මියසික් කියන කැටගරි එක දැම්මොත් ඔයාට ඕනේ ඔඩියන්ස් එක අල්ලගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ pets and animals කියලා තියෙන කැටගරි එක. ඉතින් මේ pets and animals එකේ ඔයාලට
යම් කිසි මොනහරි සත්තු ගැන ඒ වගේම ඔයාගේ සුරතල් සතුන් නැත්තං මොනවාම හෝ සතෙක් සම්බන්ධව මොනවහරි දෙයක් තියෙනවානම් ඔයා දාන වීඩියෝ එක අනිවාරෙන් පෙට්සන් ඇනිමල්ස් කියන එකේ දාන්න ඕනි මොකද එහෙම දැම්මොත් තමයි ඔයාගේ ඕඩියන්ස් එකට ඒක හරියට යන්නේ. ඉතින් ඊළඟට තියෙන කැටගරි එක තමයි මෙන්න මේ ස්පෝර්ට්ස් කියන කැටගරි එක. ඉතින් ස්පෝර්ට්ස් වලදී වෙන්නේ ඔයා මොනවාම හරි ස්පෝර්ට් සම්බන්ධව ඒ කියන්නේ ක්‍රීඩාවක් සම්බන්ධව දෙයක් දානවා නම් මෙන්න මේ ස්පෝර්ට් කියන එක සිලෙක්ට් කරලා දෙන්න. ඉතින් මේ travel and events මේ වගේ දේවල් තියෙන්නේ ඔයා මොනවාරි travel කරන දෙයක් නැත්නම් මොනවාරි event එකක් ඒ වගේ දේවල් පිළිබඳව නම් ඔයා කරන්නේ දාන්නේ වීඩියෝස් අන්න එතකොට ඔයා travel and events කියන එක දෙන්න පුළුවන්. ඉතින් මේ ගේමින් කියන එක ගොඩක් වැදගත් ගොඩක් අය ගේමින් channels කරනවා. ඉතින් ගේමින් channels කරන අය පෙලක් වෙලාවට science and technology select කරලා තියෙනවා. ඉතින් science and technology දාලා හරියන්නේ නැහැ. ඔයා ගේමින් channel එකක් නම් කරන්න ඔයා ගේමින් කියන එක select කරලා දෙන්න කැටගරි එකට. එතකොට ඔයාට ගොඩක් දුරට ඔයාගේ audience එක genuine audience එකක් වෙනවා. ඉතින් අපි බලමු ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. ඊළඟට තියෙන්නේ people and blogs. ඉතින් people and blogs කියන්නේ ඔයා මොනවද මොනහරි බ්ලොග්ස් නැත්තං වා ගිහිල්ලා මොනහරි පාරි ෆ්‍රෑන්ක්ස් ඒ වගේම මොනහරි වාලා මිනිස්සු සම්බන්ධ ශෝෂල් මොනහරි එක්ස්පෙරිමෙන්ට් කරනවන අන ඒ වගේ දේවල් තමයි මේ people and blogs කියන කැටගරීකට දාන්න ඕනි. ඉතින් ඊළඟට තියෙන්නේ කොමඩි. ඉතින් මේකනම් සුලබ දෙයක් මොකද ගොඩක් කොමඩි චැනල්ස් තියෙනවා. ඉතින් ඔයා කොමඩි channel එකක් නම් කරන්නේ ඒකට people and blogs දාලා හරියන්නේ නැහැ. ඉතින් ඒකට ඔයා සිලෙක්ට් කරන්න ඕනේ මෙන්න මේ කොමඩි කියන කැටගරි එක. ඉතින් එන්ටර්ටේන්මන්ට් කියන එක ඔයාලට මොනවාම හෝ එන්ටර්ටේනිං අයිටම්ස් මොනවාරි කරනවා නම් අන්න ඒකට ඔයාට එන්ටර්ටේන්මන්ට් කියන එක දෙන්න පුළුවන්. ඉතින් මේ එන්ටර්ටේන්මන්ට් එක ඔයාට මියුසික් කියන කැටගරි එක දෙන කෙනෙක්ට එන්ටර්ටේන්මන්ට්ුත් දෙන්න පුළුවන්. හැබැයි මියසික් නම් කරන්න මියසික් කියන කැටගරක දෙනවනම් තව ටිකක් ඕඩියන්ස එක වාට අල්ලගන්න පුළුවන් ජෙනුවන් ඕඩියන්සක් මියසික් වලට කැමති. ති මේ එන්ටරේට්මන්ට් කියන එක දුන්නත් වරදක් නැහැ. එවුණට වා කරන කැටගරීකම දුන්න නම් ප්‍රශ්නයක් නැහැ. ඉති නිවසන් පොලිටික්ස් නිවස් චනල්ලයක් නම් කරන්න ඇත්තම් පොලිටිකල් දේවල් හරි මොනවාරිනම් කතා කරන්න ඉතින් එන්නේ දේවල්ලොට වාට මෙන මේ නිවසන් පොලිටික්ස් කියන එක පාච්චි කරන්න පුළුවන්. how to and style මෙන මේක ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් how to and style කියන එකේ වාට පුළුවන් වා කරන්න කුකින් චැනල් එකක් නම් කුකින් චැනල් එක මෙන මේ how to and style කියන කැටගරීකට තමයි වැටෙන්නේ. ඉතින් අන්න කුකින් චැනල්ස් කරන කෙනෙක් නම් වාට how to and style කියන එක සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. ඉතින් එඩියුකේෂන් චැනල් යන්නම් කරන්න මොනවාරි දෙයක් උගන්නනවා නම් මෙන්න මේ එඩියුකේෂන් කියන කැටගරීක සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ එඩියුකේෂන් කියන එක ඔයාට ගුරුවරයෙක් නම් මොනහරි පාසල් සිසුන්ට අන්න ඒ වගේ දේවල් උගන්නනවනවා මැත් සයින්ස් හෝ ඉංග්ලිෂෝ මොනහරි විෂයධාරාවක් යටතේ උගන්නනවනම් තමයි මේ එඩියුකේෂන් කියන එක දෙන්න ඕනේ. ඉතින් සයින්සන් ටෙක්නෝලජි එකයි එඩියුකේෂන් කියන එකයි දෙක පටල ගන්න ගොඩක් අය. ඉතින් ඔයා ටෙක් සම්බන්ධ මොනවර්දයක් උගන්නනවන එක එඩියුකේෂන් කියන කැටගරීකට දැම්මට වඩා ඔයාට සයින්සන් ටෙක්නෝලජි කියන කැටගරීකෙන් ගියොත් ඔයාට වගේ ඕඩියන්ස් එක ටිකක් අර එඩියුකේෂන් කියන පැත්තට වඩා සයින්සන් ටෙක්නෝජි හොයන අයගෙන් වාට සබ්‍රයිබස් ටිකක් ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒවගේ දේවල් පටල ගන්න එපා. මේ පටල ගන්න නිසායි මම මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් ඊට පස්සේ තියෙන්නේ සයින්සන් ටෙක්නෝලජි. මේක ගොඩක් අය දන්නවා. ඉතින් ටෙක් channel එකක් නම් වා කරන්නේ වාට පුළුවන් මෙන්න මේ සයින්සන් ටෙක්නෝලජි කියන එක සිලෙක්ට් කරන්න. ඉතින් මේ non profit and activism. ඉතින් ඒක මොකක්ද? මේ තියෙන්නේ NGO වලට ඒ වගේම මොනවත් පබ්ලිසිටි එකක් බලාපොරොත්තු වෙන්නේ නැතුව සමාජ සේවයක් වගේ දන් කරන්නේ අන ඒ වගේ දේවල්ලට තමයි මේ non profits කියන profits ගන්න නැති සමාජ සේවයක් කරන පබ්ලිසිටි එකක් බලාපොරොත්තු වෙන්නේ නැති අන ඒ වගේ දේවල් කරන කෙනෙක්ට තමයි මේ non profits and activism කියන එක තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයාමගේ channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව subscribe කරලා මතක බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න අලුත් මලුත් වීඩියෝස් දාපුවම ඔයාලකට ගෙන්න ගන්න. ඉතින්
එහෙනම් අපි නැවත අලුත් වීඩියෝකින් හමුවෙමු. ඔයාලට සුබම සුබ දවස.